අනහඬ YouTube නාලිකාව නරඹන සියලුම දෙනාව. ඉතින් අපි වෙනදා වගේම අදත් ඔයාලට අරගෙන ආවේ ඔයාලත් තොරතුරු ගොඩක් දැනගන්න කැමති කුඩා ගිනියවියක් වන මිලිමීටර් 9 high power automatic Browning පිස්තෝල ගැනයි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. වර්ෂයේදී බෙල්ජියම් ජාතික ජෝන් බ්‍රවුනින් නැමැති පුද්ගලයා විසින් නිපදවන ලද මෙම කුඩා ගෙනියවිය මුලින්ම බෙල්ජියම් රහස් ඔත්තු සේවාවන්හි භාවිතය සඳහා යොදාගෙන ඇත. පසුව 1936 වර්ෂයේදී මෙම අවිය ලෝක වෙළඳපොළ වෙත හඳුන්වා දීමෙන් පසු මේ වන විට මෙම ගෙනියවිය ඕස්ට්‍රේලියාව, බ්‍රිතාන්‍ය, කැනඩාව, චීනය සහ ශ්‍රී ලංකාව යන රටවල් වල ප්‍රධාන වශයෙන් භාවිතා කරනු ලබනවා. දැනට ශ්‍රී ලංකාවේ කමිෂන්ලත් නිලධාරීන් සහ විශේෂ පුහුණුවක් සහිත සොල්දාදුවන් ළඟ සටන් සඳහා මෙම ගිනියවිය භාවිතා කරනු ලබන අතර ඇතම් ගිනියවි සඳහා ආධාර කවියක් වශයෙන් යොදා ගන්න ලබනවා. මෙම ගිනියවිය භාවිතා කොට තනි අතින් සහ දෙයතින්ම පිටිතැවීමේ හැකියාව ඇති අතර මෙම ගිනියවිය පිළිබඳව ඉගෙන ගැනීම තුළින් වේගවත් සහ කෙටි දුරක් සිටින සතුරන් සංග්‍රාමිකව විනාශ කිරීමේ හැකියාව ලබා ගන්න පුළුවන්. අපි මෙම ගිනියවියේ ගති ලක්ෂණ ගැන කතා කරොත් කුඩා අවියක් වන බැවින් සංගවාගෙන යෑමේ හැකියාව මෙම ගිනියවියට තියෙනවා. ඒ වගේම ළඟ සටන් සඳහා භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. පුද්ගලික අවියට ආධාර කවියක් වශයෙන්ද අපි මෙම ගිනියවිය භාවිතා කරනවා. ඒ වගේම ආරක්ෂක ඇනේ අවිය දෙපැත්තෙම පිහිටා තියෙන නිසා අපිට මෙම ගිනියවිය ආරක්ෂා සහිතව භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මෙම ගිනියවියට සයිලන්සර් සවි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට කිසිම හඬක් නොනැගෙන පරිදි වෙඩි දැමීමේ හැකියාව ලබා ගන්න පුළුවන් මෙම ගිනියවිය. ඒ වගේම අපි මෙම ගිනියවිය තාක්ෂණික විස්තර ගැන කතා කරොත් එහෙම මෙම ගිනියවියට යොදන පතුරම් වර්ගය මිලිමීටර් 9.19 වර්ගයේ පතුරම්. මෙම ගිනියවියේ බර ග්‍රෑම් 810ක් වෙනවා. පතුරම් සහිත බර කිලෝ 1යි ග්‍රෑම් 38ක් වෙනවා. පතුරම් සහිත මැගසීනේ බර ග්‍රෑම් 238යි. හිස් මැගසීනේ බර ග්‍රෑම් 72යි. බැරලේ දිග මිලිමීටර් 118ක් වෙනවා. අවියේ දිග මිලිමීටර් 200යි. අවියේ උස ප්‍රමාණය වෙන්නේ මිලිමීටර් 125යි. හෝසයිට් සහ රිසයිට් අතර දුර ප්‍රමාණය වෙන්නේ මිලිමීටර් 159යි. මැගසීනයකට පිරවිය හැකි පතුරම් ප්‍රමාණය වෙන්නේ පතුරම් 13යි. ඒ වගේ මෙම අවිය විනාඩියකට වෙඩි තැබිය හැකි පතුරම් ප්‍රමාණය වෙන්නේ පතුරම් 40යි. මෙම ගිනියවිය ප්‍රතිඵලදායී දුර ප්‍රමාණය වෙන්නේ මීටර 45යි. උපරිම දුර ප්‍රමාණය මීටර 75යි. ඒ වගේම මෙම ගිනියවියෙන් පිට කරන උණ්ඩයක් ගමන් ගන්නා උපරිම දුර ප්‍රමාණය වෙන්නේ මීටර 200යි. ඒ වගේම මෙම ගිනියවියට භාවිතා කරන්න පුළුවන් පතුරම් වර්ග දෙකයි තියෙන්නේ. එම පතුරම් වර්ග දෙක වෙන්නේ ජීව පතුරම් සහ අභ්‍යාස පතුරම්. ඉතින් යාළුවනේ අපි දැන් මෙම ගිනියවිය භාවිතා කරද්දී අපි අනිවාර්යයෙන්ම පිළිපදින්න ඕන ආරක්ෂක නීති තියෙනවා. ඒ ආරක්ෂක නීති මොනවද කියලා අපි කියන්නේ. ඒ ආරක්ෂක නීති වෙන්නේ අවිය ගන්න සෑම අවස්ථාවකදීම අවිය ආරක්ෂක සංවිධානය කරන්න ඕන. ඒ වගේම අවිය ආරක්ෂක සංවිධානය කරන ලබන සෑම අවස්ථාවකදීම අවිය ආරක්ෂක ස්ථානයකට එල්ල කරන්න ඕන. ඒ වගේම පුරවන ලද මැගසීනයක් අවියට සවි කරලා තියෙන කිසිම අවස්ථාවකදී අවිය තනි නොකර යුතුයි. වෙඩි තබන අවස්ථාවකදී හැර අනෙක් සෑම අවස්ථාවකදීම අවියේ ආරක්ෂක ඇනේ ඉහළම ස්ථානයේ තබා ගත යුතුයි. ඒ වගේම කිසිම විටක තම මිත්‍ර පාර්ශවයක් වෙත මෙම අවිය එල්ල නොකළ යුතුයි. අවිය ලබා ගන්නා සහ බාර දෙන සෑම අවස්ථාවකදීම අවිය ආරක්ෂක සංවිධානය කළ යුතුයි. ඒ වගේම මේ අවිය කෙටි බැරලයක් සහිත අවියක් වන බැවින් පරිහරණයේදී වඩා සුපරක්ෂාකාරී වෙන්න ඕන. ඒ වගේම අපිට මෙම ගිනියවිය ප්‍රධාන වශයෙන් කොටස් 6කට ගලවන්න පුළුවන්. ඒ කොටස් 6 වෙන්නේ මැගසීනේ, පිසල් ග්‍රිප් එක, ස්ලයිඩ් ලොකර් ලිවර් එක, සයිඩ් රොඩ් ඇන්ඩ් සේෆ්ටි බෝල් එක, ස්ක්‍රීන් එක. බැරලය ස්ලයිඩ් කොටස තමයි අපිට මෙම අවියේ ගලවන්න පුළුවන් ප්‍රධානම කොටස් 6 වෙන්නේ. ඒ වගේම මෙම ගිනියවිය භාවිතා කරලා අපිට වෙඩි තියන්න පුළුවන් ප්‍රධාන ඉරියව් වෙන්නේ ස්ටෑන්ඩින් ඉරියව්ව, නීලින් ඉරියව්ව, සිටින් ඉරියව්ව සහ ප්‍රෝන් කියන ඉරියව් වලින් තමයි අපිට මෙම ගිනියවිය භාවිතා කරලා වෙඩි තියන්න පුළුවන් ප්‍රධාන ඉරියව් වෙන්නේ. ඒ වගේම මෙම ගිනියවිය භාවිතා කරලා අපිට වෙඩි තියන්න පුළුවන් ප්‍රධාන වෙඩි වර්ග දෙකයි තියෙන්නේ. ඒ වෙඩි වර්ග දෙක වෙන්නේ ඩෙලිබරේට් ෆයරින් සහ ස්නැප් ෂූටින් කියන වෙඩි වර්ග දෙක. මෙම ගිනියවියේ ක්‍රියාකාරීත්වය සිදු කරන ප්‍රධාන කොටස් පහක් තියෙනවා. ඒ කොටස් පහ තමයි ස්ලයිඩ් ඇක්ෂන්, හැමර් ඇක්ෂන්, බෑක්වර්ඩ් ඇක්ෂන්, ෆෝවර්ඩ් ඇක්ෂන්, බැරල් ත්‍රෙඩ් ලොකින් සිස්ටම් කියන ප්‍රධාන කොටස් පහයි. ඊට අමතරව මෙම අවියේ ක්‍රියාකාරීත්වය සිදුවීම සඳහා ඉවහල් වන කොටස් වෙන්නේ ස්ලයිඩේ, බැරලේ, රීලොකින් ස්ක්‍රීන් ඇන්ඩ් රොඩ්, හැමරය, ෆයරින් පින් එක, හැමර් ස්ක්‍රීන් එක, ස්ටැක්ටරේ සහ
ඉන්ජෙක්ටරේ කියන කොටස් ටිකයි. ඉතින් යාළුවනේ අපි අද ඔයාලට මිලිමීටර් 9 high power automatic Browning පිස්තෝලේ ක්‍රියාකාරීත්වය ගැන සම්පූර්ණයෙන්ම කියලා දුන්නා. ඉදිරි දවසක අපි ඔයාලට මෙම ගිනි අවියේ වෙඩි තියෙන හැටි වගේම loading unloading සම්පූර්ණයෙන්ම වීඩියෝ එකක් අරගෙන එනවා. එතකන් අපිත් එක්කම රැඳිලා ඉන්න. ඒ වගේම මේ වගේ තොරතුරු ඉදිරියටත් දැනගන්න ඔයාලත් කැමති නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් අදම අපිව subscribe කරලා bell button එකත් ඔබලම තියාගන්න.